මහොරු දනන් රවටා දැයේ බලය අරන්. මැකියාවේ ලිකියු ලෙස වැජබෙන්න සිතන්. මිනිසුන් මෝඩයන් කරනට ගහපු ප්ලැන්. විමසලා බලමු එකිනෙක දල්වලා නුවන්. ඉස්සර වෙලා පූජකයන් අල්ලාගෙන වාහන ඉඩම් තුටු පඬුරින් අම්මා ගැන. රට වටේ නොයෙක් රැලි හදමින් දහම ගැන. රජ පෙළපතට යා කෙරුවා හොරුන් ගුණ. වන්දි බට්ට සට තැඹියන් ළඟට අරන්. ටීවී රේඩියෝ පත්තර කොලම් ගණන්. ලියවා බොරු පවුල් ගස් ඉතිහාසේ ඉඳන්. නෑකම් යා කළා බුදුන්ගේ කාලේ පටන්. මිනිසුන් රැවටුණා මේ උගතුන්ට බොරු. බුදු හිමි උපත ලංකාවට සින්න කෙරු. දිඹුලාගල ගලේ සෙල්ලිපි කියන තුරු. මුන් මතු කළා පතුරන්නට උන්ගේ බොරු. සිදුහත් කුමරුගේ පියවරු ගැන ලියලා. ඒ රජ පරපුරත් ලංකාවට බැඳලා. වියතුන් කියන බත් බැලයන් පච ගොතලා. නැගු බොරු සියල්ලම ඇත අද දින බිඳිලා. ලක්වැසි දනන් ලෙන් සඟුනට දුන්න හැටි. නෙක බදු වලින් වැව් දාගැම් බැන්ද හැටි. ඉස්සර රටේ ගනුදෙනු සිදු කරපු හැටි. කියැවෙන මේ ලිපිය මට නම් දහස් වටි.